අනේ අපි කෙටි විරාමයක් ලබා ගත්ත නැවතත් ඔබව සම්බන්ධ කරගන්නේ ජය ටීවී අරුණෝදයත් සමග. ඉතින් මේ කාල වේලාව අපි වෙන් කරන්නේ අද සුවැති අරුණෝදය වෙනුවෙන්. ඉතින් සුවැති අරුණෝදය මේ විශේෂාංගය ඔබට ගෙනීමේ අපේ අරමුණ හැමදාමත් ඔබ නිරෝගීව තැබීම, ඔබගේ නිරෝගීකම. ඉතින් නිරෝගීකම ගැන කතා කරනකොට බහුලව පවතින රෝගී තත්ත්වයන් අපි දකිනවනේ වර්තමානයේදී. ඒ අතරින් චර්ම රෝග කියන්නේත් ටිකක් සුවිශේෂී තැනක් ගන්නවා. මොකද බොහෝ දෙනෙක්ට මේ වෙනකොට එක එක ආකාරයේ විවිධාකාරයේ චර්ම රෝගයන් හටගෙන තියෙන නිසා. ඉතින් සමහරවිට අපේම වැරදි පුරුදු මේ දේවල් වලට බලපාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඇතැම් ජානමය හේතුන් මෙවන් වූ කරුණු කාරණා මත විවිධාකාරයේ චර්ම රෝග අපට ඇති වෙනවා. විශේෂයෙන්ම වැඩිහිටියන්ට, දරුවන්ට කිසිදු වයස් භේදයකින් තොරව ඇති වෙන රෝග විශේෂයක් තමයි චර්ම රෝග කියලා කියන්නේ. ඉතින් ඒ නිසාවෙන් තමයි අපි අද මේ කාල වේලාව වෙන් කරගත්තේ චර්ම රෝග පිළිබඳව ඔබව දැනුවත් කරන්න. ඉතින් ඒ වෙනුවෙන් අද දවසේදී අපි ආරාධනා කළේ රාජකීය විශ්වදී වෛද්‍ය මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂිකා චර්ම රෝග විශේෂඥ එක්කම මනෝචිකිත්සක හා මනෝ උපදේශිකා වෛද්‍ය සමාධි ශශිකලා වෛද්‍යතුමියට. අයිබන් සුබ දවසක් ඔබතුමියට. හරි, අපි මුලින්ම චර්ම රෝගයක් කියන්නේ මොකක්ද කියන එක හඳුනා ගන්න ඕනේ නේද? දැන් අපි විවිධාකාරයේ රෝග විශේෂයන් අහලා තියෙනවා වෛද්‍යතුමිය. නමුත් අපි මුලින්ම පැහැදිලි කිරීමක් කරමුද අපේ කතාව ආරම්භයේදී. මොකක්ද මේ චර්ම රෝගයක් කියලා කියන්නේ? ඔව්, ඇත්තටම අපි කතා කරනකොට ස්කින් එක කියලා කියන්නේ අපේ ශරීරයේ අභ්‍යන්තරයේ එළියට කියාපාන ඔගන් එක. එතකොට මොනවාම හරි ශරීර අභ්‍යන්තරයේ ගැටලුවක් තියෙනවා නම් හරිම පහසුවෙන් අඳුනගන්න පුළුවන් පුළුවන් අවස්ථාවක් තමයි මේ චර්මයේ තියෙන වෙනස් වීම. ඒ වගේම තමයි මානසික තත්ත්වත් ඒ විදිහෙන් බලපානවා. අර මොනවාම හරි අපේ හිත ඇතුලේ ගැටලුවක් තියෙනවා, අපි කියන්නේ මුහුණ කැඩපත වගේ කියලා. ඉතින් අන්න ඒ නිසා අපිට කායික මානසික දෙකේම කැඩපත විදිහට දක්වන්න පුළුවන් මේ චර්මය කියන එක. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට චර්ම රෝග ගැන කතා කරනකොට වෙනදට මම ගොඩක් වෙලාවට මේ වගේ මාතෘකා කතා කරනවා, සාම්ප්‍රදායික අපේ චර්ම රෝග කියන්නේ මොනවද හැදෙන්නේ. නමුත් මට අද හිතුණා කතා කරන්න ඕනේ කියලා ප්‍රායෝගිකව ගොඩක් වෙලාවට අපේ කට්ටිය මුණ දෙන ගැටලු ගොඩාක් තියෙනවා. එකක් තමයි පුංචි දරුවෝ. පුංචි දරුවෝ ඉපදුන ගමන්ම ගොඩක් වෙලාවට අපිට දැන් තියෙන තත්ත්වයේ අනුව පොඩි දරුවන්ව අපි සාම්ප්‍රදායික ක්‍රමින් වෙනස් කරලා තමයි හදන්නේ. මොකද වෛද්‍ය උපදෙස් ගොඩක් කාලවලට ලැබෙන්නේ දරුවට රත කල්කිය දෙන්න එපා, ඊට පස්සේ ඒගොල්ලන්ට ඖෂධ වර්ග නාවන්න එපා, ඒ වගේ දේවල් එක්ක. ඒ වගේම තමයි මාස 6ක් යනකම් මව් කිරි විතරයි පාවිච්චි කරන්නේ. ඉතින් අපි ජීවත් වෙන්නේ ඝර්ම කලාපියේ රටක. එතකොට මේ උෂ්ණත්වයත් එක්ක ගොඩක් කාලවලට අපේ පුංචි දරුවෝ පේරන්ට්ස්ලාට කන්ට්‍රෝල් කරන්න බැරි තරම් චර්ම රෝග වලින් පීඩා විඳිනවා. ඒ නිසා මට හිතුණාද ඒ සම්බන්ධවත් කතා කරත් හොඳයි කියලා. ඒ වගේම තමයි තරුණ වයසට එළඹෙත්ම අපේ හෝමෝන්ස් වල තියෙන චේන්ජස්. එතකොට මේ චේන්ජස් හොඳටම දකින්න පුළුවන් තැනක් තමයි මේ ස්කින් එකේ වෙන වෙනස්කම් ටික. සමහර අයගේ කිලි කිහිලි කළු වෙනවා, බෙල්ල කළු වෙනවා, සමහර අයට පිම්පල්ස් වගේ දේවල් එන්න පුළුවන්, ඒ වගේ ඇක්නි වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට අපි හිතන්නේ නැති දෙයක් තමයි මේ ඒජ් එකේ තියෙන ඩිප්‍රෙෂන් ලෙවල් එක ටිකක් වැඩි. මොකද ස්ටඩීස් වලට, ළමයි එක්සෑම්ස් වලට යොමු වෙනකොට ඒ වගේ දේවලුත් එක්ක මෙයාලට තියෙනවා පොඩි ටෙන්ෂන් එකක් එනවා. ඉතින් මේකෙදි මේගොල්ලන්ට ගොඩාක් ස්කින් ඩිසීස් හැදෙන්න හේතු වෙනවා. ඒ වගේම තමයි මේ ළමා වයස සහ තරුණ වයසේදී අපිට සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් ගෙවන්න බැරි වුණාම වෙන දේ තමයි ගොඩක් වෙලාවට ශරීර අභ්‍යන්තරයේ ඇති වෙන මේ දෝෂ තත්ත්ව ස්කින් එකෙන් පිට දාන්නේ ගොඩාක් දරුණු ස්කින් ඩිසීස් විදිහට. සමහර අය සොරයිසිස් වලින් වද විඳිනවා, සමහර කට්ටියට සුදු කබර විදිහට තියෙනවා, සමහර කට්ටියට ගොඩක් වෙලාවට එක්සීමා තත්ත්ව තියෙනවා. ඉතින් මේ දේවල් අපි එකින් එකට අද ප්‍රායෝගිකව කොහොමද මේව පාලනය කරගන්නේ කියන එක කතා කරන්න තමයි මම බලාපොරොත්තු වෙලාවේ. හොඳයි, දැන් එතුමි සඳහන් කරපු විදිහයට විවිධ කාලවකවානුවලදී විවිධ වයස් පරාසයන්වලදී විවිධාකාරයේ චර්ම රෝග අපිට ඇති වෙනවා. ඔබතුමිය කිව්වත් වගේ දැන් අපේ ශරීරයේ බාහිරම ඉන්ද්‍රියෙන් දැන් මේ සම කියලා කියන්නේ. එතකොට සමේ ගැටලුවක් ඇති වුණාම ඇතම් පිරිසක් ඉන්නවා හරි ඉක්මනින් මේ පිළිබඳ සැලකිලිමත් වෙන, තවත් පිරිසක් ඉන්නවා එතන සැලකිල්ලක් දක්වන්නේ නැති, මේක පොඩි දෙයක් නේ කියලා හිතලා. නමුත් මේ රෝගී තත්ත්වයන් පිළිබඳ ඔබ හරියාකාරව දැනගත යුතුයි. මොකද ඉන්න අනතුර මේන් පීඩා විඳින්නෙත් ඔබම නිසා වෙන්න. අර අපි කියන කතාවක්නේ, දැන් රෝගයක් වැළඳුණාට පස්සේ සුව කරගන්නවට වඩා රෝගයක් ඇති වෙන්න පෙර ඒ රෝග වැළඳෙන්නේ නැතුව ඔබ ක්‍රියාත්මක වෙන්න ඕනේ. කොයි ආකාරයෙන්ද ඒ රෝග යටපත් කරගන්න කියලා ඇති වෙන්න පෙරම. ඉතින් සුලභව දැකිය හැකි චර්ම රෝග මොනවද වෛද්‍යතුමනි? සාමාන්‍යයෙන් අපිට සමාජයේ වැඩිපුර දකින්න පුළුවන් චර්ම රෝග. ඔව්, ගොඩක් කාලවලට දැන් දේශීය වෙදක මේ කතා කරනවා කුෂ්ඨ රෝග 18ක් ගැන.
නමුත් ඇත්තටම මෙහෙම වෙන් කරන්න බැරි තරමට ගොඩාරියක් වරයිටිස් දැන් සමාජය ඇති වෙලා තියෙනවා. මොකද ගොඩක් අය කෑම බීම ගන්න පිළිවෙලේ ලොකු ප්‍රශ්න තියෙනවා. එතකොට මේ ආහාර විහරණ කියන දෙකම රෝගවලට හේතුවක්. ගොඩක් වෙලාවට අපි ක්ෂණික ආහාර ගන්නවා. එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට ෆ්‍රිජ් එකේ දාලා තියාගෙන කල් තියාගෙන කෑම ගන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් විතරක්ම නෙමෙයි ගොඩක් වෙලාවට අපි ගොඩක් වියදම් කරලා ආහාර වර්ග ගත්තට ඒවයි නිසි පෝෂණය නැහැ. එතකොට ස්කින් එකක් ලස්සනට තියෙන්න නම් අපිට නිරෝගී හමක් තියෙන්න නම් ගොඩක් වෙලාවට අපිට ඒකට විටමින්ස් මිනරල්ස් හොඳටම තියෙන්න ඕනේ. අනිත් එක තමයි මොයිස්චර් එක හොඳට තිබුණ නැත්නම් අපේ ස්කින් ටෝන් එක හොඳට එළියට එන්නේ නැහැ. ඉතින් මේ වගේ කාරණාත් එක්ක ගොඩක් වෙලාවට දකින්න පුළුවන් රෝග තත්ත්ව තමයි ගොඩක් ඉස්සර කට්ටියට තිබුණ ගැටලුව තමයි පිම්පල්ස් කියන එක. හැබැයි දැන් පිම්පල්ස් වලට එහා ගිහිල්ලා ඒ පිම්පල්ස් වල ගොඩාරියක් වරයිටිස් ඇති වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇක්නි විදිහට කළු පාට ඩොට්ස් වගේ ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තව කට්ටියකගේ ඒවට පැසවලා ඒකේ ඇත්තට මේක අවස්ථා 6ක් 8ක් විතර ප්‍රමාණයකට වෙන් කරන්න පුළුවන් වෙලා තියෙනවා. විසප්පු වගේ එන්න පුළුවන්. එතකොට තවත් වෙලාවකට දැන් මේ හෝමෝන් චේන්ජස් වලදී හරිම ලේසියෙන් ස්කින් එකේ මේ පිම්පල්ස් තත්ත්වෙ එන්න පුළුවන්, ඇක්නි තත්ත්වෙ එන්න පුළුවන්. ඉතින් එතකොට ඒකත් හරි බහුලව දකින්න පුළුවන් තත්ත්වයක්. ගොඩක් වෙලාවට මේ වගේ දේවල් වලට අපි පුරුදු වෙලා තියෙන්නේ තවමත් බාහිර ආලේපනය යොදන්න, එහෙම නැත්නම් බාහිරින් කරන්න පුළුවන් ප්‍රතිකාර ගන්න. ඇත්තටම අපිට ශරීරයේ අභ්‍යන්තරයට ප්‍රතිකාර කරන ගමන් පුළුවන් නම් අපිට බාහිර ආලේපන හරි බාහිරට කරන ට්‍රීට්මන්ට්ස් වගේ කරන්න පුළුවන් නම් ඇත්තටම හරි ඉක්මනට ඒකෙන් සුවය ලබන්න පුළුවන්. අනිත් ගැටලුව තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ දැන් අපි ප්‍රතිකාර ගන්නකම් අපේ චර්ම රෝගේ වැහිලා තියෙනවා. ඊට පස්සේ ලොකුම ගැටලුව තමයි ටික කාලයක් යනකොට නැවතත් ආයි පිට දාන. විශේෂයෙන් අර සොරයිසිස් කියන එක දැන් හරිම වැඩි වෙලා තියෙනවා නැවතත් ආපහු සමාජයේ. ඉතින් සොරයිසිස් වලට ලොකුම ප්‍රශ්න තමයි ට්‍රීට්මන්ට්ස් කරනකම් ඒක ඇතුළාන්තේ තියෙනවා. මේක ගැන ගොඩක්ම ප්‍රශ්න තමයි නොදැනුවත් බව. සොරයිසිස් වලදී අපි මගේ අත්දැකීමෙන් සාමාන්‍යයෙන් මාස එකහමාරක් දෙකක් විතර යනකොට අපිට ඒ පොතු ගැලවිලා යන ස්වභාවය පාලනය කරලා සුව කරගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි පේෂන්ට් කොච්චර අපි කිව්වත් මේක තාම සුව වෙලා නෙමෙයි. ඔයා අඩුම වශයෙන් මාස 6ක කාලයක් ප්‍රතිකාර මේකට පවත්වාගෙන යන්න ඕනේ නැවත ඇතිවීම වළක්වන්න කියලා. අර අපිට එළියෙන් දැක්කහම බාහිරින් සුව වෙලා කියලා අපි ගොඩක් වෙලාවට ප්‍රතිකාර නවත්තනවා. ඇත්තටම මේකෙදි වෙන්නේ මේ ස්කින් ඩිසීස් එක අභ්‍යන්තරයට ශරීරය යනවා. එතකොට තව අවුරුදු දෙකක් තුනක් ගිහිල්ලා නැවත මතුවෙන්නේ ඒක අස්ති රෝගයක් විදිහට. අස්ති ඇද වෙලා ආතරයිටිස් තත්ත්ව ඇති වෙලා එතකොට අපිට අර සාමාන්‍ය ලෙවල් එකේදී සනීප කරගන්න පුළුවන් තිබුණු කුෂ්ඨය අසාධ්‍ය ලෙවල් එකට පත් වෙලා ඉවරයි. එතකොට අපිට ඒක හරි අපහසුතාවයකට පත් වෙනවා. ඒකට ප්‍රතිකාර කරන්න ගියම් ඉතින් මේකත් හරිම සුලබයි සමාජයේ මේ දවස්වල. අනිත් එක තමයි ගොඩක් වෙලාවට මේ රෑෂ් ඇති වෙන එක. රෑෂස් වලට සහ මේ ඇලර්ජීස් වලට හේතුව තමයි ගොඩක් වෙලාවට දවසින් දවස අපේ පරිසරයේ උෂ්ණත්වය වැඩි වෙනකොට උෂ්ණත්වය වැඩි වීම විතර නෙමෙයි අපි ඒක පාලනය කරන්න හදන විදිය. අපි උදේම නැගිටපු ගමන් නානවා. නාලා ඉවරලා ඊට පස්සේ වාහනේ ඒසී එකට නගිනවා. ඊට පස්සේ ගිහිල්ලා අපි වැඩ කරන්නේ රූම් එකක් ඇතුලේ ඒසී එකේ ෆෑන් එකේ. ඊට පස්සේ ආවහො ගෙදරට එන්නේ ඒ විදිහට. ගෙදර ආවට පස්සෙත් අර පුරුද්ද නිසා අපි ගොඩක් වෙලාවට දාඩිය දාන එක වළක්ව ගන්න ඒසී එක හරි ෆෑන් එක හරි එක තමයි ඉන්නේ. එතකොට අපේ ප්‍රධාන බහිස්රාවී මාර්ගයක් තමයි මේ ස්කින් එක හරහා දාඩිය දාලා මේ එළියට පිට වෙන්න තියෙන පෝල්ස් ටික අපි මේ වහගන්න එක. ඉතින් ඒ නිසා දවසක් දවසක් ගන්න මේවා ශරීර අභ්‍යන්තරයේ එකතු වෙන්න ගොඩාක් වෙලාවට ආසාත්මිකතා වගේම රෑෂස් එන්නත් ගොඩාක් හේතුවක් වෙලා තියෙනවා. ඒ වගේම තමයි රාත්‍රී නිදිවරණ එක. නිදිවැරීමත් එක්ක අපේ ලිවර් ෆන්ක්ෂන්ස් හොඳ නැති වෙනවා. එතකොට මොකද ඩිටොක්ස් කරගන්න බෑ අපි කලින් නිදාගත්තේ නැති වුනහම ශරීරයේ අභ්‍යන්තර ඕගන්ස් හරියට වැඩ කරන්නේ නැති නිසා. ඉතින් මේක නිසා ගොඩක් වෙලාවට අපි දැකලා තියෙනවා කාන්තාවන්ට විශේෂයෙන්ම මේක තියෙනවා මොන දෙපැත්ත කළු පැල්ලම් එනවා. ඒක කළු හෝ දුඹුරු එහෙම නැත්නම් රතු පාටින් තියෙනවා අපි බටර්ෆ්ලයි රෑෂ් කියලා කියනවා. අනිත් ඒවා ගොඩක් වෙලාවට පිග්මන්ටේෂන් කියලා හඳුනනවා. ඉතින් මම දැකලා තියෙනවා ගොඩක් වෙලාවට ඇත්තටම ලක්ෂ ගණන් වියදම් කරගෙන ආලේපන වර්ග කරනවා, එක එක ට්‍රීට්මන්ට්ස් කරනවා. මේ වගේ දේවල් ගොඩක් වෙලාවට යූස්ලස් වෙලා තියෙන්නේ මේක ගැන අවබෝධයක් නැති නිසා. ඇත්තටම මේකට අභ්‍යන්තර ප්‍රතිකාර යොදන ගමන් දැන් මම නම් ගොඩක් වෙලාවට ලිවර් ප්‍රොෆයිල්, රීනල් ප්‍රොෆයිල්, ෆුල් බ්ලඩ් කවුන්ට් ඒ වගේ දේවල් ඔක්කොම බලලා එයාට ඒකට ඕනේ කරන ඩයට් ප්ලෑන් එකේ ඉඳලම හදලා තමයි ප්‍රතිකාර කරන්න ගන්නේ. නැත්තම් අපරාධය අපි මේ දවස්වල මේ තියෙන තත්ත්ව පාලනය කරන්න බැරි නිසා
අපි ගොඩක් කලවට ස්කින් ඩිසීස් වලට මුහුණ දෙනවා. ඔය කාලගුණ තත්ත්ව ගැන හරි ඉස්සෙල්ලා මම කතා කරා වගේම ඒකෙදි ගොඩක් කලවට අපිට සෙම පිට වෙන්නේ නැහැ දැන් කාලේ. අපි ඒ වගේම තමයි පිට වෙන්න දෙන්නෙත් නැහැ. අපිට හෙට ළමයා ඉස්කෝලේ යවන්න තියෙනවනම් අපිට ඔෆිස් යන්න තියෙනවනම් අපි කරන් ළමයාට හෙමිරිස්සාව හැදීගෙන යනවනම් ටක් ගාලා මොනවා හරි දෙයක් ඖෂධයක් දීලා ඉවර වෙලා එයාව පාලනය කරලා වහලා තියලා ඉක්මනට යවන එක. එතකොට එයාට ඒවා පිට දාන්න දුන්නේ නැහැ. මේ හේතුව නිසාත් ගොඩක් කලවට එක්සීමා තත්ත්ව ඇති වෙනවා. ඊට පස්සේ ප්‍රශ්නේ වෙන්නේ අපි එක්සීමා එක සුවපත් කරනකොට මේ පැත්තෙන් වීස් එකට එනවා. එතකොට මේ දෙකම අඳුරගෙන ප්‍රතිකාර කරන්න බැරි වුණත් ගොඩාක් අපි අසාධ්‍ය ලෙවල් වලට යනවා මේ හොඳින් ඉක්මනින් කරගන්න පුළුවන් දේ. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට මේ දවස්වල දකින්න පුළුවන් දේ අත්වලට දාඩිය දාන එක සහ යටිපතුල් වලට දාඩිය දාන එහෙම නැත්නම් ඒවා ක්‍රැක්ස් වෙනවා පැලෙනවා යටිපතුල් පැලෙනවා කියලා කියන්නේ. ඉතින් ඒකත් මේ වගේ මේ ක්ලයිමේට් එකත් එක්ක වෙන දේවල් වැඩි සහ ගොඩක් වෙලාවට අපේ මිනිසුන්ගේ ශරීර අභ්‍යන්තරයේ උෂ්ණත්වය වැඩි වුණාම පිට දාන ලේසි ක්‍රමයක් මේක. යටිපතුල් වලින් යනකොට ගොඩක් වෙලාවට යටිපතුල අපි හිල් හිල් විදිහට දැකලා තිනවා සමහර අය මේකට ප්‍රතිකාර කරනවා ගල්තැලුම් කියලා. ඇත්තට මේක ගල්තැලුමක් නෙමෙයි අර කෝෂ්ඨයේ අභ්‍යන්තරයේ එහෙම නැත්නම් ආමාශයේ ඇති වෙන උෂ්ණත්වය පිට දානවා අර පුච්චගෙන ස්කින් එක හරහා. ඉතින් එතකොට මේවට සමහර ලාවට අපි කට් එකක් දාලා සර්ජරි එකක් පවා කරගන්න යනවා. ඉතින් ඇත්තට මේවා ඒකෙන් පාලනය වෙන්නේ නැහැ. අපි දැනගන්න ඕනේ ඒකට අභ්‍යන්තරයේ ඖෂධය අරගෙන ශෝධනය කරගන්න. ඔව්. ඒ වගේම තමයි මේක ඔළුවෙන් පිට දැම්මොත් එහෙම අපි කියන උදුගෝ කෑවා කියලා. ඉතින් මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා මේ දවස්වල සමාජයේ බහුල වශයෙන්. දැන් මෙවන් රෝගී තත්ත්වයන් ඔබටත් තියෙනවා නම් එහෙම නැත්නම් වෛද්‍යතුමී සඳහන් කරපු ඒ රෝග ලක්ෂණ ඔබටත් තියෙනවා නම් අපිත් එක්ක රැඳෙන්න කියලා ඔබට ආරාධනා කරනවා. මොකද මේ රෝගී තත්ත්වයන් නැති වෙන සුලභ හේතු කාරණා පිළිබඳව තමයි අපි කතා කළේ. ඊළඟට මොනවද මේ සඳහා කළ යුතු පිළියම් කියලා අපි කතා කරන්න සූදානම් මේ කෙටි විරාමයෙන් අනතුරුව. හොඳයි, ඔබ මේ එකතු වෙලා ඉන්නේ සුවැති අරුණෝදයත් එක්ක. අපි චර්ම රෝග පිළිබඳව තමයි අද දවසේදී කතා බහ කරන්නේ. ඉතින් වෛද්‍යතුමිය සඳහන් කළා බොහෝ විට අපි සිරුර අභ්‍යන්තරයේ සිදුවෙන දේවල් තමයි මේ සමමතු පිට අපිට දකින්න හැකියාව ලැබෙන්නේ සහ ඇතැම් අපේ වැරදි පුරුදු නිසාවෙන්. ඉතින් දැන් ඊළඟට තියෙන ප්‍රධානතම කාරණාව තමයි වෛද්‍යතුමිය අපිට කතා කරන්නේ දැන් මොන වගේ ප්‍රතිකර්මද මේ සඳහා කළ හැක්කේ සහ විශේෂයෙන්ම දැන් මේ චර්ම රෝග තත්ත්ව පාලනයට අපිට අපි විසින්ම කරන්න පුළුවන් දේවල් තියෙනවා. හොඳ සෞඛ්‍යමත් පුරුදු අපේ ජීවිතේ ළඟා කරගන්න අපිට හැකියාව තියෙනවා. අපි මේ පිළිබඳ පැහැදිලි කරමු. ඔව්, ඇත්තටම ගොඩක් කලාවට මේකෙදි ආහාර ගැන කතා කරොත් අපි ගොඩක් පුරුදු වෙලා තියෙන්නේ දැන් තුන් වේලට මස් මාළු කන්න. ඉතින් මෙහෙම වැඩිපුර ප්‍රෝටීන් ගන්න ගොඩක් කලාවට මේක ශරීරයේ අභ්‍යන්තරයේ වෙන වෙනස්කම් එක්ක ස්කින් එකට ගොඩක් කලාවට බලපානවා. මොකද ස්කින් එක රිපයර් වෙන්න ගොඩක් කලාවට ඕන වෙන්නේ විටමින්ස් වර්ග සහ ජලය. එතකොට මේකෙදි අපි ගොඩක් කලාවට විටමින්ස් මිනරල්ස් ඒවා එන්න නම් ගන්න ඕනේ කොළ වර්ග සහ පළතුරු. එතකොට මේවා ගොඩක් කලාවට අපි අතින් දැන් ගිලිහිලා ගිහලා තියෙනවා. හරි අඩුවෙන් තමයි අපි ගන්න. මොකද ඒවා හදන්න කරගන්න ටිකක් වෙලා යන නිසා අපි හරි ලේසියෙන් චිකනුයි පරිප්පුයි හදාගෙන බත් එක උයාගෙන එනවා. ඉතින් ඒ නිසා ඒකත් එක ටිකක් දැන් ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේ ස්කින් ඩිසීස් වැඩි වෙන්න. ඒ නිසා ඔයගලන්ට පුළුවන් නම් වැඩිපුර කොළ වර්ග පළතුරු වලට යොමු වෙන්න ඔයගලන්ට ස්කින් එකේ තියෙන ප්‍රශ්න ඇත්තටම පාලනය කරගන්න පුළුවන් හරිම පහසුයි. ඒ වගේම තමයි ජලය පානය කරන එක. ගොඩක් කලාවට ඒසී එකේ ඉන්න නිසා අපිට දැනෙන්නේ නැහැ නේ සීතලත් එක්ක අපිට වතුර අඩුවක් තියෙනවා කියන එක. ඒ නිසා හැම පැය භාගයකට සැරයක්ම ගොඩක් අය පුරුදු වෙලා තියෙනවා සහ මගෙන් අහනවා මම මෙච්චර ලීටර් ගාණක් දවසට බොනවා ඒක ඇතිද එහෙම කියලා. ඇත්තටම අපි මේ එකපාරට ගොඩක් වතුර බිව්වා කියලා ඒක ඊළඟට යූරින් පාස් කරාට පස්සේ ඒක ඉවරයි. ඉතින් ඒ නිසා හැම වෙලාවෙම බොඩි එකේ මොයිස්චර් එක තියාගන්න නම් අඩුම තරමේ පැය භාගයකට සැරයක්වත් අපි වතුර වීදුරුවක් බොන්න ඕනේ. අඩුම තරමේ මිලිලීටර් 200ක්වත්. එතකොට තමන්ගේ ශරීරයේ BMI එක 90 චුට්ට චුට්ට එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් අඩුම තරමේ මිලිලීටර් 200ක වතුර වීදුරුවක්වත් අපිට පානය කරන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට අපිට මේ ස්කින් එකේ තියෙන නිරෝගීභාවය තහවුරු කරගන්න පුළුවන්, ලෙඩ වෙන්නේ නැතුව ඉන්න පුළුවන්. අනිත් දේ තමයි ගොඩක් වෙලාවට අපි ශෝධන කර්ම කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ ශරීර අභ්‍යන්තරයේ ඩිටොක්ස් කරනවා කියන එක. මේ ඩිටොක්සින් වලට අදාළ කාල තියෙනවා. සාමාන්‍යයෙන් මාස 6කට සැරයක් විරේකයක් කරගන්න පුළුවන් නම් අඩුම තරමේ මාස 3කට සැරයක් නැෂ්ණයක් කරගන්න පුළුවන් නම් ඒ වගේම ගොඩක් වෙලාවට
අපේ ශරීරයේ අභ්‍යන්තරයේ එක එක ක්‍රිමි රෝග හැදෙනවා. ඉතින් ඒවට ඕනේ කරන ප්‍රතිකාර අපි ගන්නවා නම් වෙලාවට. ඒ වගේම තමයි අර චූටි දරුවන්ට මම ඉස්සෙල්ලා කිව්වා වගේ රත කල්කේ වෙලාවට දෙනවා නම් ඖෂධ වලින් නාවනවා නම් ඒවට ඇත්තටම උපදෙස් අරගෙන ඒදවල හරියට නිවැරදිව කරගන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට අපිට ගෙදරදීම මේකට ප්‍රතිකාර හදාගන්න පුළුවන්. විශේෂයෙන් මහන්සි වෙන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් අපි හිතමු දැන් අපි රෝගී තත්ත්වයට පත් වෙලා කියලා. එහෙම වුණොත් ගොඩක් වෙලාවට අපි කරන්නේ අර ශෝධන කර්ම ක්‍රමානුකූලව දිනවකවානුත් එක්ක අපි අභ්‍යන්තරයට කරන ගමන් අපි බාහිරට බාහිර චිකිත්සක ක්‍රම පාවිච්චි කරනවා. උදාහරණයකට ගතුව දැන් ස්කින් එකේ ප්‍රතිශක්තිය වැඩි කරන්න අපි PRP වගේ දේවල් කරනවා. ඒවත් කියන්නේ අපේම බ්ලඩ් එකේ තියෙන ප්ලාස්මා එක අරගෙන අපි ට්‍රීට් කරනවා. එතකොට ඒවයි සයිඩ් ඉෆෙක්ට්ස් නැහැ. ගොඩක් වෙලාවට ඒවා හරිම ආරක්ෂිතයි. ඒ වගේම තමයි විටමින්ස් මිනරල්ස් වල අඩුව අපි පිටතින් දෙනවා අපේ ස්කින් එකට සහ ගොඩක් වෙලාවට ස්කින් එක විතරක් නෙමෙයි මේ චර්ම ගැන කතා කරනකොට හෙයා එකත් ඒකටයි ති. එතකොට කොණ්ඩේ නිරෝගී බවත් සමේ නිරෝගී බවත් එකම දෙයක් නියපොතු මේ හැම බාහිරට පේන ඔක්කොම යන්නේ එකම සබ්ජෙක්ට් එකට. එතකොට අනිත් එක තමයි මම ඔයගොල්ලන්ට මෙතනින් තව විශේෂ දෙයක් කියනවා. ඕගොල්ලන්ගේ ස්කින් එකට නිසි පෝෂණය ලැබෙන්නේ නැත්තම් ඕක හාර්ට් එකටත් සම්බන්ධතාවයක් තියෙනවා. මොකද හෘදයේ තියෙන නිරෝගී භාවය රකින්නත් අවශ්‍ය වෙන්නේ මේ ස්කින් එකට ඕනේ කරන විටමින්ස් මිනරල්ස් සහ ඒ පෝෂක කොටස්ම තමයි. ඉතින් ඒ නිසා ඔගලන් ස්කින් එක හොඳට බලා ගන්නවා කියන්නේ හાર્ට් එකත් හොඳට බලා ගන්නවා වගේ තමයි. ඉතින් ඒ නිසා මේකෙදි ප්‍රතිකාර ගැන කතා කරනකොට බාහිර ආලේපනත් හරි විශේෂ දෙයක් තමයි. ඉතින් ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන දේවල් වල තියෙන තමන්ට ගැලපෙනවද නොගැලපෙනවද කියන දේ සමාජයෙන් අපි අහලා මිසක වෛද්‍යවරයාගෙන් අහලා නෙමෙයි ගොඩක් කලාවට ගන්නෙ. මට හොඳ වුණා ඒ නිසා පාවිච්චි කරන්න කියලා තව කෙනෙක් රෙකමන්ඩ් කරනවා. ඇත්තටම ස්කින් එක ආසියාවේ තියෙන අයගේ එකිනෙකාට හරිම වෙනස්, හරි කොම්ප්ලිකේටඩ් එක. ඒ නිසා හැමෝම තව කෙනෙකුට සුවපත් වුණා කියලා ඒකම පාවිච්චි කරන්න යන්න එපා. ඒ නිසා හරියට ඒ මාත්‍රා වලින් කරන්න ඕනි පිළිවෙලට අහගෙන කරන්න පුළුවන් නම් අපිට උපදෙස් මත ඇත්තටම බාහිර ආලේපන වලින් ප්‍රතිකාර කරගන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි ස්වභාවික දේවල් පාවිච්චි කරන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට අපිට වෙනිවැල්, කස්තුරි, ඊට පස්සේ වැල් මදට කහ කොහොඹ ඔයගේ සාම්ප්‍රදායික දේවලුත් ගොඩක් තියෙනවා. ඉතින් මේවර මේ ප්‍රොසෙස් කරලා හදාගෙන කරගන්න දැන් කාලේ අර තියෙන කාර්යබහුලත්වයත් එක්ක බැරි නිසා තමයි ගොඩක් වෙලාවට ඉතින් අපි ගාවට එන්නේ. එතකොට අපි ඒවට ඕනේ කරන විදිහට ස්වභාවිකව කිසිම අතුරු ආබාධයක් නැති වෙන විදිහට. ගොඩක් වෙලාවට කෙමිකල් ට්‍රීට්මන්ට්ස් වලට ගියාම අතුරු බල තියෙනවනේ. නමුත් අපි මේ නවීන තාක්ෂණය පාවිච්චි කරලා ස්වභාවික දේ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් මේ චර්ම රෝග 100%ක්ම ඇත්තටම පාලනය කරගන්න. හොඳයි. අපි අද කතා කළේ චර්ම රෝග ගැන. ඉතින් වෛද්‍යතුමිය හොඳ විසඳුම් රැසක් ඔබට ලබා දුන්නේ. ඒ අතරේ ඔබ දකින්නේ නැති අපිට අපි විසින්ම ගොඩනගාගත හැකි හොඳ පුරුදු පිළිබඳවත් එතුමිය සඳහන් කළා. ඉතින් හැමදාමත් අපේ සෞඛ්‍යය ගැන අපි අර මම වැඩසටහන ආරම්භයේදීමත් කිව්වානේ අපේ ජීවිතය ලස්සන කරගන්න පුළුවන් අපිටමයි. ඒ වගේ තමයි අපේ ශරීරයත් නිරෝගී කරගන්න පුළුවන් අපිටමයි. අපගේම හොඳ පුරුදු වලින් අපිට බොහෝමයක් මේ රෝගී තත්ත්වයන් වළක්වා ගන්න හැකියාව තියෙනවා. ඉතින් බෙහෙවින්ම සූදිවන්ත වෙනවා දවසේදී මේ සුවති අරුණ උදේ අපේ කතාබහ වෙනුවෙන. දවසේ අපිත් එක්ක සම්බන්ධ වුණේ රාජගිරි විශ්වදී වෛද්‍ය මධ්‍යස්ථානයේ අධ්‍යක්ෂිකා චර්ම රෝග විශේෂ මනෝචිකිත්සක හා මනෝපදේශිකා වෛද්‍ය සමාධි ශශිකලා වෛද්‍යතුමිය. ඉතින් ඉදිරි දවසකදීත් අපි එතුමියත් එක්ක මේ වගේ බොහොම වටිනා කෙනෙක් කතාබහක් ඔබට ගෙන එන සූදානමින් අද දවසට ඔබට සමු දෙනවා. බෙහෙවින්ම ස්තුතියි ඔබතුමියට. අයිබෝන්. හොඳයි. අපි සුවති අරුණෝදය මේ විදිහට අවසාන කරනවා. ඉන් අනතුරුව දිරි අරුණෝදය තමයි අපි ඔබ වෙනින් ගෙන එන්නේ මේ කෙටි විරාමෙන් අනතුරුව.